මේකත් ඉතින් යුෂ්මතිය. යුෂ්මතිය, CCTV දර්ශන අනුව ඔබ වරද පිළිගන්නවද? ඔබ ඇයි මේ සොරකම කළේ? මට දවස් දෙකකින් කන්න දෙයක් තිබ්බේ නෑ ස්වාමීනි. බඩගින්නටයි කළේ. බඩගින්නට නම් මොනවද හොරකම් කළේ? චීස් පෙට්ටියක් ස්වාමීනි. ඒකේ චීස් කෑලි කීයක් තිබුණද? ඈ? 8යි ස්වාමීනි. බඩගින්න නිසා කළත් වැරැද්දක් වැරැද්දක්මයි. එම නිසා ඔබ සොරකම් කළ චීස් කැබලි 8 වෙනුවෙන් දින 8ක සිර දඬුවමක් නියම කරනවා. නඩුව අවසන් කිරීමට පෙර වෙනත් කෙනෙකුට යමක් කියන්නට තිබේද? තීන්දුව පොඩ්ඩක් වැරදියි වගේ. එයා චීස් විතරක් නෙවෙයි මූං ගැට කිලෝ එකකුත් හොරකම් කළා ගරු අධිකරණේ. අපේ වීඩියෝ එක හොඳයි නම් ලයික් කරලා ෆලෝ කරන්න. යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න.